Hi beauties! ළඟන වැලන්ටයින් ඩේ එකට මම කරන ස්පෙෂල් මේකප් එක තමයි මම අද ඔයාලට පෙන්වන්න යන්නේ. ඔයාලා රෙඩි නේද? එහෙනම් අපි පටන් ගමු. මෙන්න මේ Revolution Stick Foundation එක අද මම use කරනවා. ෆවුන්ඩේෂන් එක ටිකක් ලාපහැයක් ගත්තට මේකප් එක අවසානයේ ඇඟේ උෂ්ණත්වයට මේ පාට වෙනස් වෙනවා. ඊට පස්සේ මම මේ Pro Concealer එක ස්වල්පයක් දාගන්නවා මේ විදියට. ඊට පස්සේ හොඳින් මම ඒක බ්ලෙන්ඩ් කර හරිනවා. මගේ eyelid එකකට මම concealer එකම තමයි use කරන්නේ. ඊළඟට මම Miss Rose 3D compact powder එක මූණට apply කරගන්නවා. එකත් ගොඩක් ස්වල්පයක් තමයි මම ඇප්ලයි කරගන්නේ. ඊට පස්සේ හොඳින් මේ විදිහට eyebrows brush කරගන්න. Revolution brow pen එකෙන් මේ විදිහට මගේ eyebrows neat කරගන්නවා. ඊට පස්සේ නැවත වාරයක් මේ විදිහට brush කරගන්න අවශ්‍යයි. එතකොට තමයි natural විදිහට පේන්නේ. ඊට පස්සේ මම brow gel එක use කරනවා. ඊට පස්සේ මම blusher use කරනවා. ඒකෙම මම nose cut එකත් පොඩ්ඩක් කරගන්නවා. ඕකේ, දැන් තියෙන eye makeup එක කරන වෙලාව. මම මේ color එක මගේ eyelid එකට base color එක විදියට apply කරගන්නවා. ඒක හොඳට blend කරගන්න ඕනේ. ඊට පස්සේ මම මෙන්න මේ crease line එකට ටිකක් dark purple color එක මම apply කරගන්නවා. ඊට පස්සේ colors දෙක හොඳට blend කරගත්තට පස්සේ මම මේ cut crease එක කරනවා. cut crease එක කළා ඒකට yellow color එක mix කරනවා. මේ විදිහට ඇහි කොනට මම කළු පාට යොදා ගන්නවා. එතකොට ඇහි ලස්සන පෙනුමක් එනවා. ඊට පස්සේ මේ විදිහට highlight කරගන්නවා. මම මගේ ඇහි පෙනුම දිගටි ආකාරයෙන් පේන විදිහට තමයි eyeliners යොදාගන්නේ. ඊට පස්සේ මම mascara use කරනවා. ඊළඟට මම lashes use කරනවා. එතකොට තමයි හොඳට ලස්සන eye makeup එකක් අපිට ලබා ගන්න පුළුවන් වෙන්නේ. මෙන්න මේ ගොඩක්ම ලස්සන Revolution pink blush එක මම මගේ මුණට apply කරගන්නවා. ඒ වගේම මේ highlighter එක එකත් Revolution brand එකේ highlighter එක හරිම ලස්සනයි මුණට apply කරාට පස්සේ මගේ ආසම එක තමයි highlighters දාන එක. ඊළඟට මම කරන්නේ මගේ lip color කරගන්න එකයි. මේකෙදි මම Kiko brand එකේ මේ lip liner එක use කරනවා. ඒ වගේම මම Miss Rose එකේ number 8 කියන මෙන්න මේ red එක color එක use කරනවා. මේක හරිම ලස්සන color එකක්. මගේ ඇස් වල waterline එකට මම මේ blue color එක use කරනවා. ඕකේ, මේකප් එක නම් දැන් ඉවරයි. මගේ outfit එක ගොඩක් bright yellow color එකක් හින්දා මේ මේකප් එක හොඳින්ම ගැලපෙනවා. ඉතින් මම හිතනවා ඔයාලට හොඳ idea එකක් ගන්න පුළුවන් වෙයි කියලා. Love you all guys. Bye.